Hello guys. අද අපි කතා කරන්නේ question set number 23 එක. ඉතින් question set 22 එක බලුවා නැත්නම් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ ගිහලා question set එකත් බලලා එන්න. I think අද අපිට තියෙන question set 23 එක මේකේ අපිට task පහක් ලැබිලා තියෙනවා. අපි එකකින් එක මේක විසඳගෙන යමු. අපි පළවෙනි task එක complete කරමු ඉස්සෙල්ලම. ඉතින් මේකේ හල් තියෙනවා what is the lowest mark obtained for the Sinhala subject in the first term එකේ සිංහල සබ්ජෙක්ට් එක අඩුම ලකුණු ගත්ත අඩුම ලකුණු තමයි අපිට හොයන්න තියෙන්නේ. අපි මුලින්ම මේකේ කුවර එක ජෙනරේට් කරගමු. ඊට පස්සේ මෙතන මුලින්ම අපි select tag එක දාගන්න ඕන. select tag එක දාලා අපි ඒක search කරගන්න ඕන. select එකෙන් අපි ගන්න ඕන min කියන keyword එක පාවිච්චි කරන්න ඕන. cart min keyword එක දාලා අපි mark එක තමයි brackets ඇතුලේ දාන්න ඕන. දාලා අපි from කියන එක දාලා student exam mark record එකෙන් අපිට එන ජොයින් කරගන්න ඕන සබ්ජෙක්ට් ටේබල් එක. ඊට පස්සේ අපි මේ කරනවා සබ්ජෙක්ට් එක ටේබල් එකත් එක්ක අපි එන ජොයින් කරගන්නවා තව අපේ එක්සෑම් ටර්ම් ටේබල් එක. ඒත් එක්කම අපි ඊට පස්සේ ඔක්කොම ටික මෙතන ඩිෆයින් කරලා අපි where clause එක දාලා where condition එක දාලා අපි බලනවා ඒක එක්සෑම් ටර්ම් එක ෆස්ට් ටර්ම්ද කියලා. ඉතින් අපි මුලින්ම මෙතන data වලින් අරන් ෆස්ට් ටර්ම් එක දාගමු. ඊට පස්සේ and එකක් දාලා අපි බලනවා සබ්ජෙක්ට් එක සිංහල සබ්ජෙක්ට් සිංහල ලැන්ග්වේජ් and ලිටරචර්ද කියලා. හරි. අපේ සබ්ජෙක්ට් එක අපි සබ්ජෙක්ට් ටේබල් එකට ගිහිල්ලා අපි සබ්ජෙක්ට් එක කොපි කරන් යමු. මේක ඇවිල්ලා සිංහල සබ්ජෙක්ට් එක රයිට්. මෙතනින් අපි ගමු මේක. මෙතනින් මේක කොපි කරලා අපි query එකේ paste කරගමු. paste කරලා මම මෙතන semicolon එකක් දාලා මේක execute කරනවා. රයිට්. මේක execute කරමු. run කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ result එක එනවා. අපි බලමු මේක ඇත්තටම මේ result එක හරි result එකක්ද ඇවිල්ලා තියෙන්නේ කියලා. data වලට යමු. data වලට ගිහිල්ලා පළවෙනි student අරන් තියෙනවා තුන්වෙනි හරි එයාලා 78ක් කරන් තියෙනවා. දෙවෙනි student එයා ලකුණු 75ක් කරන් තියෙනවා. එතකොට තුන්වෙනි ස්ටුඩන්ට් ගත්තොත් එහෙම එයා ලකුණු අරන් තියෙනවා ලකුණු 85ක් කරන් තියෙනවා. හතරවෙනි ස්ටුඩන්ට් අරන් තියෙන ලකුණු 100ක් කරන් තියෙනවා. පස්වෙනි ස්ටුඩන්ට් ගත්තොත් එහෙම එයා අරන් තියෙන ලකුණු 85ක්. එතකොට 6 වෙනිය ගත්තොත් එහෙම 6 වෙනි ස්ටුඩන්ට් එයා අරන් තියෙන ලකුණු 78ක්. 7 වෙනිය ගත්තොත් එහෙම එයා ලකුණු 85ක් කරන් තියෙනවා. අන්තිමයා ලකුණු 99ක් කරන් තියෙනවා. හරි. ඒ කියන්නේ අපේ වැලියු එක හරි. අපිට ඇවිල්ලා තියෙන රිසල්ට් එක හරි. හරි. මෙතන අපි කියනවා second එකේ අපි කියනවා find the all details of the student who got the lowest mark in the first term single subject. ෆස්ට් ටර්ම් එකේ සිංගල් සබ්ජෙක්ට් එකට අඩුම ලකුණු ගත්ත එක්කෙනාගේ අපිට ඩීටේල්ස් ටික හොයන්න කියලා කියන්නේ. මේක දැන් අපිට සබ් කෝඩ් තමයි යූස් කරන්න තියෙන්නේ. දැන් අපි මොකද කලින් එකේ අපි හෙව්වා සිංගල සබ්ජෙක්ට් එකේ අඩුම ලකුණු. හරිද? දැන් අපිට අඩුම ලකුණ තියෙන හින්දා අපිට පුළුවන් ඒකෙන් ඒක සබ් කෝඩ් එකක් විදිහට පාවිච්චි කරලා යාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක හොයලා ඊට පස්සේ අපිට ඒකත් ඒ එන්ඩ් රිසල්ට් එක සම්පූර්ණ සබ් කෝඩ් එකක් විදිහට පාවිච්චි කරලා අපිට පුළුවන් ඒකෙන් ස්ටුඩන්ට් ටේබල් එකෙන් සර්ච් එකක් කරගන්න යාගේ ඉන්ඩෙක්ස් නම්බර් විදියට. හරි. අපි මේක මම මේක කෝඩ් එක අන්තිමට මේක එක්සිකියුට් කරන්න මුලින්ම අපි මෙයාගේ ඉන්ඩෙක්ස් නම්බර් එක සර්ච් කරන්න ඕන. ඉතින් ඉන්ඩෙක්ස් නම්බර් එක ගන්නේ මේකට ඉනා ජොයින් කරගන්න අපේ එක්සෑම් ටර්ම් ටේබල් එක. මේ විදිහට එක්සෑම් ටර්ම් ටේබල් එකත් ජොයින් කරගෙන අපි where clause එක දාලා where condition එක දාලා අපි බලනවා subject name එක සිංහල language and literature කියලා සහ mark එක term name එකේ term name එක first term වෙන්න ඕන සහ mark එක මෙතනින් අපි ගන්නවා අපි කලින් generate කරගත්තු query එක. ඒ කියන්නේ first එකේ අපි generate කරගත්තු query එක මෙතනට දානවා. දැම්මට පස්සේ අපිට answer එක එනවා STU002 කියලා. අපිට student ගේ index number එක එනවා. ඊට පස්සේ අපි select all from student එකක් දාලා ඒකේ where index number එක දාලා මෙතනින් index number එකේ සම්පූර්ණ details එක මෙතනින් generate කරලා ගන්නවා. right. ඒ විදිහට අපි second task එක ඉවර කරනවා. ඊට පස්සේ අපි ගමු අපේ තුන්වෙනි task එක. තුන්වෙනි task එක කියන්නේ what is the lowest mark obtained in the second term science subject. science subject එකට ගත්ත අඩුම ලකුණ මොකක්ද කියලා අහන්න. right. අපි මෙතන select tab එක දාලා min කියන keyword එක දානවා. min කියන keyword එක දාලා min mark from the student mark record table ina join කරගන්න ඕන subject table එක. ඒ වගේම අපිට තාම මෙතනට ඕනනවා exam term table එක. ඉතින් මුලින්ම අපි subject table එක ina join කරගෙන ඊට පස්සේ ඒකට ina join කරගන්නවා අපි exam term table එක. right. exam term table එක අපි මෙතනින් ina join කරගන්නවා. ඊට පස්සේ අන්තිමට මේ ටික ina join කරලා අපි කියනවා where clause where condition එක දාලා අපි conditions check කරනවා මෙතනින්. lowest mark නහන්. එතකොට මෙයා අහන්නේ science subject. එහෙනම් අපි මුලින්ම subject name එක බලන්න ඕනේ science ද කියලා. subject name එක science ද කියලා බලනවා. ඊට පස්සේ අපි ඒකේ term name එක බලනවා. term name එක අපි බලනවා first term ද කියලා. sorry second term ද කියලා අපි බලන්න ඕනේ. term name කියලා දාලා අපි මෙතන තිබ්බේ second term right. second term කියන එක අපි copy කරලා ගමු. අපේ database එකේම copy කරලා ගමු. මේක data වලට ගිහිල්ලා මෙතනින්
අපි ගමු second term කියන එක මෙතනින් ගමු second term ඊට පස්සේ කුවරේ කියවිල්ල මෙතන paste කරලා මෙතන semicolon එකක් දාලා අපි execute කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 45.52 තමයි answer එක එන්නේ. ඉතින් අපි බලමු ඇත්තටම 45.52 කියන answer එක පළවෙනි අරන් තියෙන 95ක් එතකොට දෙවෙනි එක්කෙන 55ක් එතකොට තුන්වෙනි එක්කෙන අරන් තියෙනවා ලකුණු 45.52 හරිද එතකොට එයා science subject එකේ second term එකෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ right ඊට පස්සේ ගත්තොත් එහෙම හතරවෙනිය ඇවිල්ලා තියෙනවා 85ක් අරන් තියෙනවා එතකොට පස්වෙනියා ගත්තොත් එහෙම පස්වෙනියා 55ක් අරන් තියෙනවා හයවෙනියා 30 හයවෙනියා 65ක් අරන් තියෙනවා එතකොට හත්වෙනියා හරි අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට අපේ රිසල්ට් වලින් අඩුම ලකුණ වෙලා තියෙන්නේ 45.52 right එතකොට අපේ තුන්වෙනි ටාස්ක් එකත් අපි කම්ප්ලීට් කරලා ඉවරයි දැන් අපි යමු අපේ හතරවෙනි ටාස්ක් එකට what is the minimum mark obtained for the subject of mathematics in examination in term examination held on 2020 7 month 10 day right මෙතන කියනවා අපේ 2027 හත්වෙනි මාසේ 10 වෙනිදා පැවැත්තිච්ච එක්සැමිනේෂන් එකේ ගත්ත අඩුම ලකුණු මැතමැටික්ස් සබ්ජෙක්ට් එකට ගත්ත අඩුම ලකුණු මෙතන අරන් පෙන්නන්නේ කියලා. ඉතින් අපි මුලින්ම select tag එක දාලා select min කියන එක බලන්න ඕනේ. ඊට පස්සේ අපි ඒක from කියන keyword එක දාලා අපි student mark record table එකකින් search එකක් කරගෙන අපි inner join කර ගන්නවා ඒකට subject එක. ඊට පස්සේ අපි මේකේ exam term table එක. ඊට පස්සේ අපි ඒකේ on keyword එක දාලා ඒකේ common columns එක මෙතන ඩික්ලෙයාර් කරලා අපි මෙතන where condition එක දාලා අපි කියන exam date එක 2027 වෙන්න ඕන. ඒ වගේම subject name එක mathematics වෙන්න ඕන. හරි. මෙතන mathematics වෙන්න ඕන. ඊට පස්සේ අපි මේක semicolon එකක් දාලා මේක execute කරමු. execute කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් 44.12 තමයි අපේ answer එක එන්නේ. right. ඊට පස්සේ අපි මේක data වලට ගිහලා පොඩ්ඩක් check කරලා බලමු. 45.12 මේ ඉන්නේ මෙයා එතකොට අපි බැලුවේ 2000 subject name එක mathematics බලුවොත් එහෙම මෙයා 75යි මෙයා මෙතනින් ගණන් තියෙනවා 45.25ක් එතකොට මෙයා අරන් තියෙනවා 85.88ක් 65ක් වගේ අරන් තියෙනවා ඊට පස්සේ 85ක් වෙලා තියෙනවා කැට් 78ක් අරන් තියෙනවා එතකොට අන්තිම වශයෙන් ගත්තොත් 44.12 තමයි අපේ ආන්සර් එක. මොකද 45ක් තිරිය 44.12 තමයි අපේ ආන්සර් එක. right. එතකොට find the all details of who obtained the minimum mark obtained from the subject mathematics term. හරි. අපි කලින් කේ හොයාගත්ත අඩුම ලකුණු මොකක්ද කියලා. හරිද? අඩුම ලකුණු මොකක්ද කියලා ගන්නවා. හොයාගත්ත. අඩුම ලකුණු මොකක්ද කියලා හොයාගත්තා නම් අපිට බැරි නෑ අඩුම ලකුණු ගත්ත ළමයා කවුද කියලා හොයාගන්න. මොකද exam mark record table එකේ mark එක වගේම අපේ ස්ටඩන්ට ඉන්ඩෙක් නම්බ එකත් ස්ටෝ වෙලා තියෙනවා. ඉතින් අපි මුලින්ම ස්ටඩන්ට ඉන්ඩෙක් නම්බ එක සර්ච් කරලා මෙතන ස්ටඩන්ට ඉන්ඩෙක් නම්බ කියලා සර්ච් කරලා මෙතන from කියන keyword එක දාලා අපි මේක සර්ච් කරගන්න ඕනේ student exam mark record table එකෙන්. ඊට පස්සේ අපි මේකට join කරගන්න ඕන. sorry ඊට පස්සේ අපි මෙතන ව්‍යාක දාලා අපි බලනවා මේකේ mark එක සමානයිද කියලා. mark කියන එක අපි level mark එක ඇතුළේ දාන්න ඕනේ mark කියන එක. mark කියලා මාර්ක් එක සමානයිද බලනවා අපි මෙතන සබ්කුවර් එකක් ලියා ගන්න ඕනේ. ඉතින් බ්‍රැකට් දෙකක් දාලා අපි කලින් question එකේ ජෙනරේට් කරගත්තු කුවර එක අපි ලියාගත්තු කුවර එක මේක ඇතුළට දානවා. දැම්මට පස්සේ මේක එක්සිකියුට් කරාට පස්සේ error එකක් එනවා unknown column mark. හරි. mark කියන එක අකුරක් වැරදිලා තියෙනවා. අපි ඒක හදමු. හදලා ආයෙ එක්සිකියුට් කරමු. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් STO001 කෙනෙක් කෙනා තමයි මේ තියෙන්නේ. හරි. එතකොට මේ කුවර එක සම්පූර්ණම අපි කට් කරලා ගන්නවා. කට් කරලා අරගෙන අපි මෙතන දානවා select all from student where index number equals කියලා අපි සබ් කුවර එක අපි අර කට් කරගත්තු සබ් කුවර එක මෙතනින් paste කරනවා. අයියෝ වැරදුනා. හරි. අපි මෙතනින් මේ දෙක අයින් කරලා අපි මෙතන brackets දෙකක් දාලා semicolon එකකුත් දාලා අපි මේක ඇතුලේ අපි මේ අර කලින් කෝඩ් එක ගහුවා සබ් කුවර එක මේක ඇතුලේ දැම්මට පස්සේ අපිට මෙන්න මේ වගේ රිසල්ට් එක ගන්න පුළුවන්. right. එතකොට අපි පස්වෙනි question එකත් ඒ විදිහට ඉවර කළා. පස්වෙනි task එකත් ඉවරයි. ඉතින් මේ විදිහට තමයි question number 23 එකේ අපි answers ටික එව්වේ. ඉතින් අපි ඉක්මනට question set 24 එකත් එක්ක හම්බෙමු. හරි. එහෙනම් හැමෝටම සුබ දවසක්.